අද අපි කතා කරමු දැනට ලෝකේ රිලීස් වෙලා තියෙන සහ ඉදිරි මාස කිහිපය ඇතුළත ලංකාවට එන්න තියෙන ස්මාර්ට්ෆෝන් 10ක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපිට බලා ගන්න හම්බ වෙනවා Samsung M21 කියන entry level smartphone එක. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා අඟල් 6.4ක super AMOLED screen එකක්. ඒත් එක්කම මේක අපිට Exynos 9611 කියන chipset එක තමයි බලා ගන්න හම්බෙන්නේ. මේ chip එක නම් ගොඩක් entry level chip එකක්. ඒ වගේම මේක අපිට 4GB සහ 6GB version මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. සහ කැමරාවට ගොඩක් මෙයාලා අවධානය යොමු කරලා තියෙනවා. මොකද මේක අපිට 48 megapixel triple camera setup එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි මේකේ battery capacity එක ගත්තොත් mAh 6000ක් එක්ක මේක වලට රුපියල් 30000ක් සහ 35000ක් අතර මුදලකට තමයි ලංකාවේ අලෙවි වෙන්න තියෙන්නේ. ඒ වගේම තමයි Vivo සමාගමෙත් යාළගේ ගොඩක් හොඳ ස්පෙක් එක්ක mid range device එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මේ device එක නම් සමහර විට ඊළඟ සති දෙකේදීත් ඔයාලා ලංකාවේ මිලදී ගන්න හම්බ වේවි. මෙන්න මේ device එක තමයි Vivo V19 කියන්නේ. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා අඟල් 6.4ක Super AMOLED screen එකක්. මේ screen එකේ තියෙන විශේෂත්වය තමයි මේ වගේ mid range price එකකට අපිට dual selfie camera එකක් මේක screen එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ chipset එකත් අපිට බලා ගන්න හම්බ වෙනවා Snapdragon 712 කියන chipset එක. ඉතින් මෙන්න මේ chip එකෙන් ඔයාලට Google Cam පවා කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ Vivo device එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට 8GB RAM version එකක් විතරයි මිලදී ගන්න හම්බෙන්නේ. හැබැයි ඔයාලට මේකේ internal storage එක නම් 128 සහ 256GB වශයෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේ මේකේ 48 megapixel quad camera setup එකක් තියෙනවා. ඒ වගේම mAh 4500ක 35 watt fast charging technology එකක් තමයි මේක එළියට එන්නේ. මොකද මේක විනාඩි 30ක් ඇතුළත ඔයාලට මේ device එක 55ක් charge කරගන්න පුළුවන්. ඒ වගේම මේක අලෙවි වෙන්න තියෙන රුපියල් 60000ක් සහ 65000ක් වගේ මුදලකට. ඒ වගේම Huawei සමාගමේ flagship device එකක් මේ වෙනකොට ඇත්තටම ලෝකේ ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඒ වගේම මේ device එක DxO mark number 1 වෙලා තියෙනවා මේ වෙනකොටත්. හැබැයි ලංකාවේ නම් තාමත් මෙන්න මේ Huawei P40 Pro කියන device එක මිලදී ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි ඉදිරි මාස කිහිපය ඇතුළත ඒක ලංකාවේ ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේක ගැන නම් මම full video එකක් මීට කලින් කරලා තියෙනවා. බැලුවේ නැත්නම් මෙතන උඩ click කරලා බලන්න. ඒක බලන්න කම්මැලි වගේ නම් මම spec එක කියන්නම්. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.58ක OLED panel එකක් 90Hz එක. ඒ වගේ මේක processor එක ගත්තොත් මේ වෙනකොට Huawei සමාගමේ latestම Kirin 990 කියන chip එක වගේම මේක 8GB version එකක් මිලදී ගන්න පුළුවන්. විශේෂම කාරණාව තමයි මේකේ storage capacity තුනක් තියෙනවා 128GB 256 සහ 512 කියන version තුනම ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ megapixel 50ක quad camera setup එකක් බලා ගන්න පුළුවන්. මේ වෙනකොට ලෝක නිෂ්පාදනය කරලා තියෙන ලොකුම sensor එක තියෙන්නේ මෙන්න මේ device එකේ. ඒ වගේම මේකේ selfie කැමරාවෙත් අපිට කැමරා දෙකක් බලා ගන්න පුළුවන්. සහ මේකේ battery capacity එක ගත්තොත් mAh 4200ක 40 watt fast charging support කරන battery එකක් තියෙන්නේ. හැබැයි මේකේ මිල නම් flagship level ම තමයි 1,60,000 ඉඳන් 1,85,000 වගේ අතර මුදලකට තමයි මේක ලංකාවේ අලෙවි වෙන්න තියෙන්නේ. ඒ වගේම තමයි Oppo සමාගමේ ගොඩක් හොඳ mid range device එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ තමයි Oppo A92s කියන මෙයාලගේ mid range device එක. මොකද මේකේ display එක ගත්තොත් අපිට අඟල් 6.5යි 7ක 120Hz refresh rate එකක් එක්ක display එකක් එනවා. මේක තමයි ලංකාවේ පළවෙනි වතාවට 120Hz display එකක් එක්ක එන Oppo device එක. Oppo ලගේ high refresh rate smartphone තිබ්බත් ඒවා අපිට ලංකාවේ බලා ගන්න හම්බුනේ නැහැ. හැබැයි මේක තමයි පළවෙනි අවස්ථාව. ඒ වගේ මේක chipset එක MediaTek 6873V 5G chipset එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේක 6 සහ 8GB version එකක් වගේම මේක මිලදී ගන්න හම්බෙන්නේ 128GB version එක විතරයි. ඒ වගේම මේකේ අපිට 48 megapixel quad camera setup එකක් එක්ක dual selfie කැමරාවක් මෙන්න මේ A92s එකෙත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ mAh 3890ක 18 watt fast charging එක තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. සහ මේකේ මිල ගණන් නම් සඳහන් වෙන්නේ රුපියල් 60000 සහ 65000 වගේ අතර මුදලකට. මෙන්න මේ device එක නම් ඇත්තටම අපි ගොඩක් බලාපොරොත්තුෙන් හිටපු device එකක්. ඒ තමයි Xiaomi Redmi Note 9 කියන්නේ. මේ වෙනකොට ලංකාවේ වැඩිම සේල් එකක් වෙච්ච device එක තමයි Redmi Note 8 සහ Note 8 Pro කියන්නේ. ඉතින්
මෙයාලගේ මේ අනිත් mid range device එක තමයි මෙන්න මේ Note 9. ඉතින් මෙන්න මේ Note 9 device එක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.5යි 3ක Full HD plus screen එකක් තියෙන්නේ. තාමත් මේකේ නම් තියෙන 60 Hz display එකක්. ඒ වගේම මේකේ chipset එක සඳහන් වෙන්නේත් MediaTek G85 කියන chip එක. ඇත්තට මේකට Snapdragon chipset එකක් ආවා නම් ඔයාලා අපි හැමෝම දන්නවා වගේ Google can කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ 3GB සහ 4GB version එකක් විතරයි ලංකාවට එන්න තියෙන්නේ. ඒ වගේම මේක 64GB සහ 128GB version මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ 48 megapixel quad camera setup එකක් එක්ක milliampere 5020ක 18 watt support කරන බැටරි එකක් බලා ගන්න පුළුවන්. සහ මේකේ මිල ගණන් සඳහන් වෙන්නේ නම් අපි හැමෝටම ගන්න පුළුවන් ගානකට රුපියල් 35000 සහ රුපියල් 42000 වගේ අතරමුදලකට තමයි මේක ලංකාවේ අලිවි වෙන්න තියෙන්නේ. හැබැයි මේ වගේ ගානකට අපිට ගොඩක් හොඳ RAM එකක් තියෙන device එකකට යන්නත් පුළුවන්. මොකද මේකේ RAM එක බලා ගන්න හම්බෙන්නේ 3GB සහ 4GB විදියට. ඉතින් ඊළඟට අපිට තවත් ගොඩක් entry level Samsung device එකක් බලා ගන්න පුළුවන්. ඒ තමයි Samsung M11 කියන්නේ. මොකද මෙන්න මේ device එකේ අපිට අඟල් 6.4ක TFT screen එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. කොහොම නමුත් මේක අපිට Snapdragon 450 කියන chipset එක වගේම මේක 3GB සහ 4GB version එකක් එනවා. සහ මේකේ 32 සහ 64GB internal storage ජගයකුත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේක අපිට megapixel 13ක triple AI camera system එකක් එක්ක milliampere 5000ක බැටරි එකක් වගේම මේකේ මිල ගණන් නම් සඳහන් වෙන්නේ රුපියල් 20000ක හෝ 22000ක අතර මුදලකට. ඉතින් මේ වගේ price range එකක් ඇත්තටම ගොඩක් හොඳයි. හැබැයි screen එක තමයි ප්‍රශ්නයකට තියෙන්නේ TFT. ඉතින් අපි කලින් කතා කරන්නේ Vivo ලගේ V19 කියන device එක ගැන. ඇත්තට මේකේ ටිකක් මිල අධිකයි. මොකද රුපියල් 60000කට වැඩියෙන් තමයි මේක මිලදී ගන්න හම්බෙන්නේ. හැබැයි මෙයාලගේ mid range තව device එකක් එනවා Vivo Y50 කියලා. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.5යි 3ක punch hole screen එකක්. ඒ වගේම මේකේ Snapdragon 665 කියන chipset එක වගේම 8GB version එකක් විතරයි මිලදී ගන්න හම්බෙන්නේ. ඒකේ storage එක 128GB විතරයි. සහ මේකේ 13 megapixel quad camera setup එකක් එක්ක milliampere 5000ක 15 watt support කරන බැටරි එකක් තියෙනවා. සහ මේකේ මිල ගණන් නම් සඳහන් වෙන්නේ 40000 ඉඳන් 50000 වගේ අතර මුදලකට. ඒ වගේම තමයි Huawei සමාගමෙත් ගොඩක් හොඳ upper mid range ගණනට අයත් device එකක් එන්න තියෙනවා. ඒ තමයි Huawei Nova 7 සහ Nova 7 Pro කියන්නේ. මේ දෙකම ටිකක් flagship level මට්ටමේ තමයි තියෙන්නේ. මොකද මෙන්න මේ Nova 7 Pro එක අපිට බලා ගන්න හම්බෙනවා අඟල් 6.5යි 7ක OLED curve screen එකක්. mid range device එකකට ආපු පළවෙනි curve screen එක වෙන්න ඕනේ මේක. ඒ වගේම Nova 7 එකේ බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.5යි 3ක OLED panel එකක්. මේක curve නැහැ. සහ ඊළඟට කතා කරන spec හැම එකක්ම Nova 7 Pro එකේ සහ Nova 7 එකේ එකම විදියට තමයි බලා ගන්න හම්බෙන්නේ. මොකද මේ දෙකේම අපිට බලා ගන්න හම්බෙන chipset එක තමයි Kirin 985 කියන 5G chipset එක. ඒ වගේ මේක 8GB version එකක් විතරයි එළියට එන්නේ. සහ 128GB සහ 256GB storage දෙකක් එනවා. ඒ වගේම 64 megapixel quad camera setup එකක් එක්ක dual selfie camera එකක් බලා ගන්න හම්බෙනවා 7 Pro එකේ. සහ Nova 7 එකේ බලා ගන්න හම්බෙන්නේ single selfie camera එකක්. ඒ වගේ මේ device දෙකේම අපිට milliampere 4000ක බැටරි එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මේක මිල ගණන් නම් සඳහන් වෙන්නේ රුපියල් 90000 ඉඳන් ලක්ෂයක් වගේ මුදලකට. හැබැයි Nova 7 Pro එක නම් මේ වගේ මිලකට ඇත්තටම ගොඩක් වටිනවා. මොකද curve screen එකක්, quad camera setup එකක්, dual selfie camera එකක් එක්ක high capacity battery එකක් එක්ක මේ වෙනකොට තියෙන flagship level මට්ටමේ chipset එකක් බලා ගන්න පුළුවන් වෙන හින්දා. ඒ වගේම තමයි Oppo සමාගමේ තවත් mid range device එකක් එන්න තියෙනවා. ඒ තමයි Oppo A31 කියන්නේ. මේ device එක නම් ලංකාවේ official විදියට release වුණත් තාමත් අපිට මිලදී ගන්න හම්බෙන්නේ නැහැ. මොකද shop වල තාම මේ device එක බලා ගන්න හම්බෙන්නේ නැති හින්දා. කොහොම වුණත් මේ device එක අපිට අඟල් 6.5ක water drop screen එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම MediaTek 6765 කියන chipset එක සහ 4GB version එකක් විතරයි මිලදී ගන්න හම්බෙන්නේ. කොහොම වුණත් මේක 64GB සහ 128GB version එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 12 megapixel triple AI camera setup එකක් එක්ක milliampere 4230ක බැටරි එකක් බලා ගන්න හම්බෙනවා. හැබැයි මේක විශේෂත්වය තියෙන්නේ මේකේ මිල සඳහන් වෙන්නේ රුපියල් 25000 ඉඳන් රුපියල් 35000ක වගේ අතර මුදලකට තමයි මේක අලිවි වෙන්න තියෙන්නේ. කොහොම වුණත් මේ වීඩියෝ එක අන්තිම device එක විදියට තෝරගත්තා Xiaomi ලාගේ Mi Note 10 Lite කියන device එක. මෙන්න මේ device එකත් ඔයාලට ඉදිරි මාස 3 ඇතුළත ලංකාවේ මිලදී ගන්න පුළුවන් වේවි. මොකද මේකේ බලා ගන්න හම්බෙනවා අඟල් 6.4යි 7ක AMOLED screen එකක්. ඒ වගේම මේකේ chipset එකත් Snapdragon
730 කියන chipset එක බලා ගන්න පුළුවන්. හැබැයි අර Note 9 එකේ වගේ අපිට MediaTek chipset එකක් නොවීම ගැන සතුටු වෙන්න පුළුවන්. මොකද Snapdragon වලට ගොඩක් හොඳට Google Cam support කරනවා. සහ මේකෙත් අපිට බලා ගන්න හම්බ වෙනවා 64 megapixel quad camera setup එකක්. ඒ වගේම mAh 5260ක 30 watt fast charging technology එකක් එක්ක එන බැටරි එක. සහ මේකේ මිල නම් සඳහන් වෙලා තියෙන්නේ රුපියල් 65000 ඉඳන් 70000ක වගේ අතරමුදලකට ඔයාලට මෙන්න මේ device එක ලංකාවේ මිලදී ගන්න පුළුවන් වේවි. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මොකද මේ වෙනකොට ලංකාවේ ගොඩක් අය ස්මාර්ට්ෆෝන් එකේ කම්පැනි ප්‍රයිස් එකකටත් වඩා වැඩියෙන් මුදල් ගෙවලා මේ වෙනකොට ස්මාර්ට්ෆෝන් මිලදී ගන්න හුරු වෙලා තිනවා මේ තියෙන වාතාවරණෙත් එක්ක. හැබැයි මම නම් කියන්නේ තව මාසයක් හෝ දෙකක් ඉවසුවොත් ඔයාලා දැන් වේදම් කරන ගානට ගොඩක් හොඳ ස්පෙක් එක්ක ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන් වේවි. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් පල්ලා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ සෝෂල් මීඩියා හරහා ෂෙයා කරගන්න. සහ මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.